ආයුබෝවන්, අද වීඩියෝ එකේදී කතා කරන්නේ පොළොන්නරුව ප්‍රදේශයේ නිවසක් ඉඩමක් ගැන. ඉතින් බලමු වීඩියෝ එකට ගිහිල්ලා වැඩි විස්තර. මතක ඇතුව ගමරාල හෝම්ස් YouTube channel එක subscribe කරලා තියාගන්න. ඉතින් මෙම වටිනා නිවස සහ ඉඩම පිහිටලා තියෙන්නේ පොළොන්නරුව වීර පෙදෙස කියන ප්‍රදේශයේ තමයි මේ නිවස සහ ඉඩම පිහිටලා තියෙන්නේ. ඉතින් මෙම ඉඩමේ ප්‍රමාණය ගැන කතා කිරීමේදී පර්චස් 14ක බලපත්‍ර සහිත ඉඩමක් තමා මේ ඉඩම. ඒ වගේම නිවස කාමර දෙකක් සහ සාලය වශයෙන් තමා ඉදි වෙලා තියෙන මේ නිවස අඩක් වැඩ නිම කරපු නිවසක්. ඒ වගේම ජල විදුලිය පහසුකම් මේ නිවසට තියෙනවා. ඉතින් ඔවුන් මේ ඉඩම විකිණීමට තීරණය කරලා තියෙන්නේ ලක්ෂ 19ක් වැනි මුදලකට. නිවසේ ඉඳලා පොළොන්නරුව නව නගරයට කිලෝමීටර 2ක් පමණ දුරක් තියෙනවා. කාපට් පාරට මීටර් 100යි, ඒ වගේම සීවැලි පාසලට කිලෝමීටර් 1ක් පමණ දුරින් තමා මේ නිවස සහ ඉඩම පිහිටලා තියෙන්නේ. ඉතින් මෙම නිවස සහ ඉඩම පිළිබඳව වැඩිදුර තොරතුරු ඔබට පුළුවන් මෙන්න මේ තිරේ දිස්වන දුරකථන අංකයට කතා කරලා වැඩි විස්තර කතා බහ කරගන්නට. මිල ලක්ෂ 19යි. එය සාකච්ඡා මාර්ගයෙන් ටිකක් අඩු කර ගැනීමේ හැකියාවකුත් තියෙනවා කියලා ඔවුන් සඳහන් කරනවා. ඉතින් මෙවැනි වටිනා වීඩියෝ එකක් අරන් නැවතත් එනකන් ගිහින් එන්නම් ඔබට ජය වේවා කියලා ප්‍රාර්ථනා කරනවා.